ෂීඛ් සංස්කෘතිය යනු බහු සංස්කෘතික ඉන්දියාවේ තවත් සුවිශේෂී අංගයක්. ෂීඛ් දහම ඇසුරෙන් ගොඩනැගී ඇති එය 15 වෙනි සියවසේදී ඉන්දියාවේ පංජාබ් ප්‍රදේශයේදී ඇරඹුණා. අද වන විට ඉන්දියාවේ ෂීඛ් බැතිමතුන් මිලියන 20ක් පමණ ජීවත් වෙනවා. එය ඉන්දියාව තුළ අතිශයින්ම කැපී පෙනෙන ප්‍රජාවක්. ඔවුන් කැනඩාව ඇතුළු රටවල පැතිරුණු විශාල ඩයස්පෝරාවකට හිමිකම් කියනවා. ඔවුන් ගුරු නානක් සහ ඔහුට පසුව පැමිණි තවත් ගුරුන් 9 දෙනෙකු අනුගමනය කරනවා. මේ ආගම තුළ ප්‍රධාන වශයෙන් සමානාත්මතාව, අවංක බව, සේවාව සහ එක් දෙවියෙකු වෙත භක්තිමත් වීම උගන්වනවා. බොහෝ ෂීඛ් පිරිමි තලප්පාවක් පළඳිනවා. ඔවුන්ගේ විශ්වාසයට අනුව හිස කෙස් සහ රැවුල කැපීම නොකළ යුතුයි. ඔවුන්ගේ ආගමික ස්ථානය ගුරුද්වාර ලෙස හඳුන්වනවා. සියලු දෙනා එහි පැමිණ නැමදුම් සිදු කරනවා. ඔවුන්ගේ දේවස්ථානයේදී සියලු දෙනාටම ආහාර පිරිනැමීමද ෂීඛ් සංස්කෘතියේ කොටසක්.